අනිවාර්යෙන් මේ ගැන සැලකිලිමත් වෙන්න. ඕගොල්ලන්ගේ බෑන් account එක ඕගොල්ලන් යොදාගෙන තියෙනවා නොයෙකුත් ගනුදෙනු වලට ඒ ගනුදෙනු අතර සමහර විට ඕගොල්ලන් PR සිටිසන් ඇප්ලයි කිරීමේදී හෝ වෙනත් වීසා සම්බන්ධ වෙනත් ඩොකියුමන්ට් පිළියෙල කිරීමේදී වීසා සම්බන්ධ ඕගොල්ලන්ට ප්‍රශ්නයක් වෙන ඕගොල්ලන් ගනුදෙනු මේ බෑන්ක් account එකේ තියෙන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් PR සිටිසන්ට ඇප්ලයි කිරීමේදී අපි ඉදිරිපත් කරන ඩොකියුමන්ට් අතර ඉතාම වැදගත් ඩොකියුමන්ට් එකක් තමයි ඕගොල්ලන්ගේ මේ බෑන්ක් account එකේ ඩීටේල්ස්. සමහර විට අපිට මාස 12ක ඩීටේල්ස් ඉදිරිපත් කරන්න වෙනවා. සමහර විට ඔයගොල්ලෝ පරණ ඔයගොල්ලෝ බෑන්ක් account පොත් ටිකක් චෙක් කරන අවස්ථා තියෙනවා. ඒ නිසා අනිවාර්යෙන් අපි මේ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඕගොල්ලන්ට මතකද මම අප්ලෝඩ් කරපු මෙන්න මේ වීඩියෝ එක. සියලුම ආදායම් හා වියදම් ඕගොල්ලන්ගේ ප්‍රධාන බෑන්ක් account එකකින් වෙන විදියට සාදා. මම මේ වීඩියෝ එකේදී ඕගොල්ලන්ට පැහැදිලි කරේ ඕගොල්ලන්ගේ ගනුදෙනු, ඕගොල්ලන්ගේ සැලරි, ඕගොල්ලන්ගේ ඉලෙක්ට්‍රිසිටි, වෝටර්, ගෑස්, ඕගොල්ලන්ගේ ඉන්ෂුරන්ස් වගේ දේවල්, ෆෝන් බිල් වගේ දේවල් ගොඩක් අපේ සහෝදර සහෝදරයන් පුරුදු වෙලා තියෙනවා. මේක අපේ නොදැනුවත්කම නිසා තමයි මේක වෙලා තියෙන්නේ. ඕගොල්ලන්ගේ මේ බෑන්ක් account එකෙන් ගනුදෙනු වෙන විදියට පිළියෙල කරන්න කියලා. ඒ ආයතනත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. ඒකට හේතුව තමයි මේ සිටිසන් PR ඇප්ලයි කිරීමේදී අනිවාර්යයෙන් මේ බැංක් බුක් එකේ ඔයගොල්ලන් ඒ විදිහට ඒගොල්ලෝ ගනුදෙනු සිද්ධ වෙලා තිබුණොත් ඒක ඔයගොල්ලන්ගේ හොඳ පොයින්ට් එකක් වෙනවා. ඒ කියන්නේ ජපාන් ආවදායේදී ඔයගොල්ලන්ගේ ගනුදෙනු සියල්ල බැංක් account එකට ඔයගොල්ලන් සම්බන්ධ කරගන්න. හරිද? දැන් මේක මම මේ ප්‍රශ්නයක් වෙනවා කියලා කියන්නේ දැන් අපි සාමාන්‍යයෙන් දැන් අපි බැංක් account එකෙන් අපි ගොඩක් දුරට අපි වෙන්නේ සැලරි විතර ගොඩක් කට්ටියගේ. හරි ගොඩක් කට්ටිය සැලරිය විතරයි ওই බැංක් account එකට ඕගොල්ලන් සම්බන්ධ කරලා තියෙන්නේ. එදාට සැලරියක් මේ බැංක් එකට වැටෙන විදියට. හරි. දැන් අපේ මේ සමහර ගොඩක් මේ අපි සම්බන්ධ වෙන කට්ටිය තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි අයි මේ බැංක් account එක අපි මෙන්න මේගේ පොඩි පොඩි බිස්නස් කරලා තියෙනවා. හරි විශේෂයෙන්ම මේක කරලා තියෙන ගොඩක්ම මේ ස්ටුඩන්ට් කට්ටිය. හරි ඒ කියන්නේ ස්ටුඩන්ට් ඉන්න කාලේ ඒගොල්ලන් මේ වගේ පොඩි පොඩි බිස්නස් කරලා තියෙනවා. ඒ වගේම දැන් වර්ක් වීසා තියෙන කට්ටිය ඒකට ට්‍රේනින් වීසා SSW ඉන්ටර් කම්පනි වීසා වගේ කට්ටියට ඕගොල්ලන්ට ඇත්තටම ඕගොල්ලන් කමන්නේ ප්‍රශ්න නැහැ. යම්කිසි ආදායමක් ලබා ගැනීම නිසා ඕගොල්ලන් ඒ දේ කරන්න ඇති. මට ඕගොල්ලන් සිටිසන් PR වලට ඇප්ලයි කිරීමේදී කාවාරි ඕගොල්ලන් ජපානට ඩිපෙන්ඩ් කිරීමේදී ඕගොල්ලන් බෑන්ක් account ඉදිරිපත් කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ අවස්ථාවේදී මොනවාද මේ ආදායම්? කොහොමද account එකට මේ සල්ලි වැටුනේ කියලා නොයෙකුත් උලන් ප්‍රශ්න ගැටලු ඇති වෙන්න ඉඩ තියෙනවා. ඉමිග්‍රේෂන් එකෙන් නැත්නම් හෝම් එකෙන් ලීගල් ඇෆෙයාර් බියුරෝ එකෙන් ඔයගොල්ලන්ගේ ප්‍රශ්න අහන්න ඉඩ ඉන්නවා සිටිසන් ඒව ඇප්ලයි කරන අවස්ථාවේදී. හරිද? දැන් උදාහරණයක් වශයෙන් ඔයගොල්ලෝ vehicle buy and selling. හරිද? ඒකට ඔයගොල්ලෝ Tamanට තියෙන vehicle එක ඔයගොල්ලෝ rent එකට දෙන්න පුළුවන්. සමහරට මොන වාහන කීපයක් අපිට ගන්න පුළුවන් නිසා අපිට වීසා බලපත්‍රයක් තියෙනවා අපිට වාහන කීපයක් ගන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලෝ වාහන අරගෙන rent එකට දෙන්න කට්ටිය. සමහර කට්ටිය online business ඒ වගේ මුදල් වගේ දේවල් පොලියට දෙන කට්ටියක් තියෙනවා. ඔයගොල්ලන්ගේ සාමාන්‍ය ඔයගොල්ලන්ගේ හැකියාව අනුව ආහාර පාන නිෂ්පාදනය කරලා විකුණන කට්ටියක් ඉන්නවා. ඉතින් ඒ වගේ ඔයගොල්ලෝ බිස්නස් කිරීමේ ඔයගොල්ලන් ගන්න account එකට සල්ලි සම්බන්ධ වෙනවා. ඒ සල්ලි account එක හරහා තමයි ගොඩක් සිදු වෙන්නේ. ඉතින් ඒක ඇත්තටම කියනවා ඔයගොල්ලන්ට නීතියෙන් ඔයගොල්ලන්ට කරන්න තහනම්. නීතියෙන් ඇත්තම කියනවා ඔයගොල්ලන්ට කරන්න තවන විශේෂම ස්ටුඩන්ට් කෙනෙක්ටත් ඒ වගේම ට්‍රේනින් වීසා දෙන කට්ටිය SSW එන්ජිනියරින් ඉන්ටර් කම්පනි ඔය කට්ටියට විශේෂම කරන්න සහනම්. හරි දැන් අපි කියමු ජපානීස් කෙනෙක් මැරි කරලා ඉන්න කෙනෙක්ට. හරි ඒ වගේම PR වීසා තියෙන කෙනෙක්ට PR වීසා තියෙන කෙනෙක් මැරි කරලා ඉන්න කෙනෙක්ට ලොන් ටර්ම් වීසා ගන්න ඒක වගේ කට්ටියට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මේක. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ ගැන දැනටමත් ඔයගොල්ලෝ ඒවයි ගනුදෙනු දෙයක් සිද්ධ කරගෙන යනවා නම් අනිවාර්යෙන් ඒක වෙනත් account එකකට සම්බන්ධ කරන්න. හරි වෙනත් එකකට සම්බන්ධ කරනවා කියලා මේ අවස්ථාවේදී ඔයගොල්ලන්ගේ පරණ account එක තියෙනවානේ. ඒ account එකෙන් දැන් ওই ටික අයින් කරලා වෙන එකකට දැම්ම කියලා පරණ account එක දැන් මෙච්චකල් භාවිත කරපු account එක දෙන්න යන්න එපා මේ අවස්ථාවේදී. ඒතොර ඒක අර ඔක්කොම නෝට් වෙලා තියෙන එක ප්‍රශ්නයක් වෙනවා. ඒ නිසා ඔයගොල්ලන්ගේ දැන් මම ඉස්සෙල්ලා කිව්වා සැලරි, ඔයගොල්ලන්ගේ ඉන්ෂුරන්ස්, පෙන්ෂන්, ඉලෙක්ට්‍රිසිටි, වෝටර්, ගෑස් වගේ දේවල් අලුත් account එකකට ඔයගොල්ලන් සම්බන්ධ කරලා ඒක සිටිසන් PR වෙදී ඉදිරිපත් කරන්න මින් පස්සේ. හරිද? දැන් සමහර වෙලට තියෙනවා app එකම තියෙනවා. app එකෙන් එම ඔයගොල්ලන්ට දැන් අපි දැන් ඒ අවස්ථාවේදී කොපිස් ඉදිරිපත් කරන්න බැරි වුණොත් ගොඩක් කටට app එකෙන් බැංක් එක සම්බන්ධ වෙනවා account එක. ඒගොල්ලෝ ඔයගොල්ලන්ට print out අරගෙන ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් ඒක අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න. ඒ වගේම ගොඩක් කට්ටිය හිතනවා මේ සිටිසන් PR වලට apply කිරීමේදී ඔයගොල්ලන්ට saving එකක් තියෙන්න ඕනේ කියලා. චොකින් එකක් අනිවාර්යෙන් බැංක් account එකේ තියෙන්න ඕනේ. චොකින් එකක් ඔයගොල්ලන්ට පෙන්වන්න අවශ්‍යතාවයක් නැහැ. කිසිම ඩොකියුමන්ට් එකක් ඇප්ලයි කිරීම ඩොකියුමන්ට් සබ්මිට් කිරීමේදී අනිවාර්යෙන් සේවින් එකක් තියෙන්න ඕනේ කියලා ඒකලා නීතියක් නැහැ. නමුත් ඔයගොල්ලෝ යම් කිසි ගාණක් පෙන්නනවා නම් හොඳයි. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ඒ අවස්ථාවේදී ඒක තිබ්බේ නැහැ කියලා ඔයගොල්ලන්ට මයිනස් පොයින්ට් එකක් හම්බ වෙන්නේ නැහැ. කිසි දෙයකට ඒ ගැන බය වෙන්න එපා. දැන් ඔය ඩිපෙන්ඩ් කරන අපේ කට්ටිය ඉන්නවනේ. ඩිපෙන්ඩ් වීසාට ඇප්ලයි කළා ඒගොල්ලන්ට ලංකාවේ මුදල් එන බව පෙන්වන්න අවශ්‍යයිනේ. ඉතින් ඒක නිසා ඔය බෑන්ක් account එක එකපාරෙන් ඉමිග්‍රේෂන් එක ඉල්ලන අවස්ථාව තියෙනවා ඔය ඩොකියුමන්ට් එකපාර කොපියක් මේ නැවත ඉදිරිපත් කරන්න කියලා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන් ඉමිග්‍රේෂන් එකට ඩොකියුමන්ට් එක සබ්මිට් කරලා වීසා එකේ රිසල්ට් එක බලාගෙන අතරතුරට අරවයි ගනුදෙනු කරොත් ඔයගොල්ලන්ට ඒක ප්‍රශ්නයක් වෙනවා. මොකද එකපාරට ඩොකියුමන්ට් ඉල්ලුවොත් ඔයගොල්ලන්ට ඒක ප්‍රශ්නයක් වෙනවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන් පුළුවන් තරම් ඔය ඉලෙක්ට්‍රිසිටි වෝටර් බිල් ගෑස් වගේ දේවල් ඔයගොල්ලෝ account එකෙන් වෙන විදිහට හදන්න. මොකද ඒක හරි වටිනවා ඔයගොල්ලන්ට. අනිත් එක තමයි දැන් ඔය සිටිසන් PR වලට ඇප්ලයි කිරීමේදී අපි කියමු උදාහරණයක් වශයෙන් කියමු ෆැමිලි එකක් ඇප්ලයි කරනවා කියලා හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ්. දැන් හස්බන්ඩ් කියමු ප්‍රධානියා සිටිසන් PR ඇප්ලයි කරේ ප්‍රධානියා හස්බන්ඩ්. ඒතර එයාගේ account එකෙන් නෙමෙයි වෙන්නේ වයිෆ් ගේ නැත්නම් හස්බන්ඩ් මේ වයිෆ් ගේ account එකෙන් තමයි සමහර ඉලෙක්ට්‍රිසිටි වෝටර් ගෑස්
ගෑස් බිල් ආදී වගේ රෙන්ට් වගේ දේවල් ඔයගෙන් සිද්ධ වෙන්නේ. ඒක කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද දෙන්න එක්කෙනෙක් හරි තමයි මේ අවස්ථාවේදී ගණන් ගන්න. කොහොමද කමන්නේ දෙන්නගේ කුමන account එකකින් ඒ සිද්ධ වී මේ ගනුදෙනු සිද්ධ වෙනවා නම් ඔයගලන්ට කිසිම ප්‍රශ්නයක් නැහැ. අනිත් එක තමයි දැන් සිටිසන් PR ට ඇප්ලයි කරනදී මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බත් account එක ගැන අන්තිමට අහන්න තියන් ඉන්න එපා. හරිද? අපිට මොකක් හරි අපි විකල්පයක් ඒ ගැන කියනවා ඔයගලන්ට. අනිවාර්යයෙන් ඒ වගේ ප්‍රශ්නයක් තියෙනවා අපෙන් ඇප්ලයි කරත් නැතත් කමක් නැහැ. මොකක් හරි ඒ ගැන මම අඩියක් ගන්න ඕන නම් අනිවාර්යයෙන් මට මැසේජ් එකක් දාලා මගේ නම්බර් එක ගැන කතා කරන්න පුළුවන්. මම ගැන අවවාදයක් දෙන්නම්. කොහොමද ඒක කෙරෙන්න ඕනි කියලා. ඒක නිසා මින් පස්සේ ඔයගලන් අනිවාර්යයෙන් හොඳට මතක තියාගන්න. හොඳට පරිස්සම් වෙන්න බැංක් account එකකින් එක SMS ලියකිලා ගැටට ගණන් ගන්න එපා. මොකද අනිවාර්යෙන් ඕක ඔයගොල්ලන්ගේ එක එක වීසා වල ඒ process වෙනකොට එක එක වීසා වලට අනුව ওই ડોකියුමන්ට්ස් ඉල්ලන අවස්ථා තියෙනවා. ඒ වගේම account ඔය ගනුදෙනුවත දෙන යම් කිසි මොකක් හෝ සැකසහිත ගනුදෙනුවක් ඒගොල්ලන්ට නිකමට දැනුවත් ඔයගොල්ලන්ගේ වීසා එක ඔයගොල්ලන්ගේ සිටිසන් එක PR හැම දෙයක්ම රිජෙක්ට් වෙන්නත් ඉඩ තියෙනවා.